වෙල්කම් කියලා පිළිගන්නවා emoneyWithNee YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් එක්ක අරන් ඉලා තියෙන්නේ මේ ඉරිදා දවසේ. හරිද? අද පටන් ගන්න මම මේ කියන වැඩේ වාට අනිවාර්යෙන්ම earn කරන්න පුළුවන්. අද කියන්න යන්නේත් ඔයා දන්න දෙයක් ගැනම තමයි. හැබැයි මේ වෙනස් දෙයක් ගැන කතා කරන්න යන්නේ. ඉතින් ඊට කලින් කියන්න ඕන තාමත් emoneyWithNee YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද අපේ වීඩියෝ එකට යන්න. ඉතින් අද කතා කරන්න යන්නේ YouTube වලට අදාළ දෙයක් ගැනයි මේ ඉරිදා දවසේ. ඉතින් මම මේකට කතා කරන්න හිතාගෙන ඉන්නේ මේ ලක්ෂරි කියන කැටගරි එක ගැන. ඉතින් බලන්න දැන් මෙතන මේ ලංකාවේ කරපු වීඩියෝ එක. ඉතින් මේක 74000ක් විතර බලලා තියෙනවා. හරිද? 74000ක් විතර බලලා තියෙනවා. මේ දැන් මේක ගත්තොත් මේක න සින්දුවක්. හරි මේක මිලියන 12ක් බලලා තියෙනවා. ඉතින් එහෙම දෙයක් තමයි දැන් ගොඩක් වෙලාවට ඔය වාහන ගැන, ගෙවල් ගැන ඔයා කතා කරන වීඩියෝ වල ලොකු views ගානක් එනවා. හරිද? මම මේ කියන්නේ යන්නේ ඔයාට පොඩි දෙයක් ගැන. මම මෙතන ලක්ෂරි කියන එක දාලා මෙතන ප්ලස් කියන එක දාලා ෂෝට් කියන එක දානවා. හරි? ෂෝට්. හරි ඔන්න බලන්න වෙන දේ. මේ තියෙන්නේ ලක්ෂරි වලට ලක්ෂරි කියන කැටගරි එකට අදාළ ෂෝට්ස් වීඩියෝ. හරි? මේ බලන්න මේක මිලියන 10ක් බලලා තියෙනවා. හරිද? මිලියන 10ක් බලලා තියෙනවා. ෂෝට් වීඩියෝ එක මම මේක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි? තප්පර 33යි තියෙන්නේ. හරි තප්පර 33යි තියෙන්නේ මිලියන 10ක් බලලා තියෙනවා. 2020 දෙසැම්බර් 24 මේ අප්ලෝඩ් කරලා තියෙන්නේ. හරිද? 2020 දෙසැම්බර් 24 අප්ලෝඩ් කරලා තියෙන සමහරට මේ වීඩියෝ එකෙන්ම මේ channel එකේ මේ අපිට අපි කියන්නේ අර මේ watching hours හරි පැය 4000 කම්ප්ලීට් කරන්න පුළුවන් වෙලා ඇති. මොකද මේ මිලියන 10 පාරක් බලලා තියෙනවානේ. හරිද? වීඩියෝ එක පොඩි වුණාට බලන්න මේ හැම වීඩියෝ එකටම මේ අන්තිම සුබරි මේ views ටිකක් තියෙනවා. හරිද? හොඳම views ටිකක් තියෙනවා. ඉතින් මේ මම දැන් ඔයා නිච් එකක් තෝරගන්න ඕන ෂෝට් වීඩියෝ කරන්න. මම එදා කලින් කිව්වා මේ ගැජට් වලට අදාළ ෂෝට් වීඩියෝ හදන්නේ කොහොමද කියලා. හරිද? ගැජට් වලට අදාළ ෂෝට් වීඩියෝ හදන්නේ කොහොමද කියන එක ගැන මම කතා කරා. ඉතින් මේ ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එකේ link එක දාන්නම්. ඒක කොහෙන්ද හොයාගන්න කියලා. ඔයා channel එක පටන් ගන්න ඕන තවත් හොඳ කැටගරි එකක් තමයි මේ ලක්ෂරි කියන කැටගරි එක. මේකෙන් පටන් ගන්න එක නම් මම ගොඩක් රෙකමන්ඩ් කරනවා. මොකද මේක ගොඩක් අය බලනවා. ඉතින් ඔයා මේ YouTube එකට ගිහිල්ලා එතන මේ ක්‍රියේටිව් කොමන්ට් කියන වීඩියෝ එක ඔයාලා ෆිල්ටර් කරන්න. මේවා ප්‍රශ්නයක් නැහැ. මේවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරිද? මේවල මේ තියෙනවනේ මේ කාර් ගැන තියෙන වීඩියෝස්. හරිද? කාර් ගැන තියෙන වීඩියෝස්. එතකොට මේ අපි ගත්තොත් මේ ගෙවල් ගැන තියෙන වීඩියෝස්. ඒ දේවල් මේ ඕන තරම් මෙතෙන් බලා ගන්න පුළුවන්. හරිද? ක්‍රියේටිව් කොමන්ට් කියන එකට යනවා. ක්‍රියේටිව් කොමන්ට්ස් කියන එකට ගියාන් පස්සේ මෙන්න මේ විදිහට ඕන තරම් මේ ගෙවල් ගැන තියෙන වීඩියෝස්. හරිද? මේ වීඩියෝ ඕන තරම් වීඩියෝස් මෙතනින් බලා ගන්න පුළුවන්. හරිද? මේ ඔක්කොම ලක්ෂරි කියන කැටගරි එකට අදාළ වෙන වීඩියෝස් තමයි මේ තියෙන්නේ. හරිද? ලක්ෂරි කියන කැටගරි එකට අදාළ වෙන වීඩියෝස් තමයි මෙතන ඕන තරම් තියෙන. අපි මේ වීඩියෝ එකක් තෝරගමු. මේකෙන් මෙන්න මේ වීඩියෝ එක මේක හරියන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක තෝරගත්තා.
මේ වීඩියෝ එකේදී අපි ගත්තොත් මේක මේ ඔයාලට බලුවම තේනවා මේක ක්‍රියේටිව් කොමන් ලයිසන් එක යටතේ තමයි දීලා තියෙන්නේ. මේක මේ ලක්සරි කාර්ස් ගැන තියෙන වීඩියෝ එකක්. රෝල්ස් රොයිස්. හරි. ෂෝට් වීඩියෝ එකක් ගත්තා මේක විනාඩි 6ක වීඩියෝ එකක් නේ. මේ විනාඩි 6 වීඩියෝ එකම දාන්න ඕනේ. අපි මේක ෂෝට් කරලා දාන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මෙතන URL එක තියෙනවා. මේ Y2 මේට් වලට ගියා. මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරගත්තා. හරිද? ඩවුන්ලෝඩ් කරගෙන ඔයා යනවා කැන්වා එකේ Instagram story කියන එකට. හරි. Instagram story කියන එකට යන්න ඕන. හරි. Instagram story කියන එකට ගියාන් පස්සේ ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ එක මෙතනට අප්ලෝඩ් කරනවා කැන්වා එකට. අප්ලෝඩ් කරලා මම මේක මෙහෙම ක්ලික් කරගන්නවා. හරිද? ක්ලික් කරගෙන මෙන්න මෙහෙම මේකේ සයිස් එක වැඩි කරගන්නවා. හරිද? මේකේ සයිස් එක මේ විදිහට වැඩි කරගන්නවා. දැන් මේකේ බලුවොත් මේ වීඩියෝ එක බලුවොත් මේ වීඩියෝ එකේ ලෙන්ත් එක විනාඩි 6ක් විතර වෙනවා. හරිද? මේ වීඩියෝ එකේ ලෙන්ත් එක විනාඩි 6ක් විතර වෙනවා. අපි මේක ෂෝට් කරගන්න ඕන. ඒක කොහොමද කරන්න කියලා බලමු. හරි. මේ විදිහට අපි ඒක දාගත්තායින් පස්සේ මෙතන මේ තියෙනවා මේ කතුරක ලකුණ. මෙන්න මේක ක්ලික් කරායින් පස්සේ මෙන්න මේ විදිහට අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. අපිට මේ දැන් මේ විනාඩි ගානක වීඩියෝ එකක් ඕනේ. හරිද? ඒක නිසා අපි මේක මේ විදිහට ක්‍රොප් කරගන්නවා. හරිද? උපරිම විනාඩි එකක් විතර වෙන විදිහට. දැන් බලමු මේක. හරි. ඒ රෝල්ස් රොයිස් කාර් එක ගැන පෙන්නන වීඩියෝ එක විතරක් වෙන විදිහට මම මේක ක්‍රොප් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මෙතන මොකක් හරි ටෙක්ස්ට් එකක් දාලා හරි බය වෙන්න එපා මේක මෙහෙම වෙනස් වුණා කියලා. මෙතන ඔයා මොකක් හරි දාන්න ඕන මොකක් හරි දැන් අර ආකර්ෂණීය වෙන දෙයක් දාන්න ඕන අනිවාර්යයෙන්ම. දැන් ගොඩක් වෙලාවට මේකේ දාන්න if you want to get luxury life what's the description. හරි. if you want to surprise what the description. හරි. අන්න ඒ වගේ මොකක් හරි දෙයක් මේකට ඇඩ් කරන්න. හරි. මම ඒක ඇඩ් කරන්න යන්නේ නැහැ. මම මේක මෙව ගැන මීට කලින් මම කියලා දිනා මේක මම ඩවුන්ලෝඩ් කරගන්නවා. හරිද? ඩවුන්ලෝඩ් කරගත්තයින් පස්සේ ඔයා ඉස්සෙල්ලාම මේ ලක්සරි කියන කැටගරි එකට ඔයා YouTube channel එකක් හදන්න. මම දැන් YouTube channel එකක් හදන්න ඕන කරන දැනුම මගේ YouTube advanced tutorial එකකින් දෙනවා. කොහොමද thumbnail එකක් හදන්නේ, කොහොමද channel art එකක් හදන්නේ. channel art එකක් හදන විදිය කරනවා. මම මේ විතරනේ මම වීඩියෝ එකක් දාලා දෙනවා. මේ වීඩියෝ එක බලන්න. අනිවාර්යයෙන්ම අදම වීඩියෝ එකක් පටන් ගන්න. ඉතින් ඒක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අනිවාර්යයෙන්ම දැන් ඔයා පිටගත්තොත් වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරද්දී හරිද? අනිවාර්යයෙන්ම ඒ ටයිටල් එකේ ඔයා අනිවාර්යයෙන්ම දාන්න ඕන කෙලවර ෂෝට් කියන ටැග් එක අනිවාර්යයෙන්ම දාන්න ඕන. මම මේක ගැන කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම වීඩියෝ එකේ ලින්ක් එක දාලා ඇති ඒක බලන්න. ඉතින් අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් ඔයා විතර බලන්න නිකන් ඉන්න එපා. අනිවාර්යෙන්ම මේක ෂෙයා කරන්න ඕන. YouTube එකට ඇවිල්ලා නැත්නම් ආයෙත් ඉන්වයිට් කරනවා YouTube එකට එන්න.
ඇවිල්ලා හරියට වැඩේ කරගෙන යන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.